आयबोन कालीन प्रवृत्ति वार्ता करने अंक एक सीएटीवी प्रधान प्रवृत्ति विकास व्यय आरंभ वाले ममुदेशान इडमगेदर प्रथमें सिरस्थल संबुदु तेमगुल बैतियन समरने अति उत्तम वैसाख पुन पोहो दिने य अदाई සියත අමාවැස්ස පන්නිපිටියේ දේවරම් මහා විහාර පරිශ්‍රයේ සිට සෑම වෙහෙර විහාරස්ථානයකම බැතිමතුන් නොමැතිව සියලුම ආගමික වතාවත් සහ වැඩසටහන් පැවැත්වෙයි සියලු සෞඛ්‍ය රීති රකිමින් ජනතාව නිවෙස් වලට වී ආගමික වතාවත් තුල නිරත වෙයි MV Express නෞකාවේ ගින්න තව දුරටත් ව්‍යාප්ත වෙයි නෞකාව බේරා ගැනීම පිළිබඳ විශ්වාසය තව දුරටත් අඩු වෙයි ජනතාව යලිත් අනුවණ ක්‍රියාවක ගිනි ගනිමින් පවතින නෞකාවේ වෙරළට ගොඩගසා ඇති කොටස් රැගෙන යාමට ජනතාව පොරකයි විපක්ෂ නායක කාර්යාලයේ සමාජිකින් දස දෙනෙකුටත් කොරෝනා කොවිඩ් ආසාදිතව කොළඹ පෞද්ගලික රෝහලක ප්‍රතිකාර ලැබමින් සිටි පුද්ගලයෙකු සහ රැඳවියන් දෙදෙනෙක් පලායයි මෙරටට පැමිණෙන සංචාරකීන්ට පනවා තිබූ තහනම ජූනි මාස පළමු වනදා සිට ඉවතට තවත් සයිනෝෆාම් එන්නත්තුගයක් දිවයිනට සයිනෝෆාම් එන්නත්තුගය අද සිට එන්නත් කිරීමට යොදා ගන්න ජනපතිගෙන් උපදෙස් චීනය නිෂ්පාදනය කරන සිනොවැක් කොවිඩ් මර්ධන එන්නත ශ්‍රී ලංකාව තුලම නිෂ්පාදනය කිරීමට තීරණයක් නව නීතිපති ජනපති ඉදිරියේ දියුරුම් දෙයි ශ්‍රී ලංකාවෙන් බැහැරව ගිය යා සුලිකුණාටුව ඉන්දියාවට ඇතුළු වෙයි බෙංගාලයේ తాවකාලික නිවාස 20000කට හානි බටහිර බෙංගාලයේ වෙරළබඩ ගම්මාන රසක් මුහුදු චලයෙන් යට වෙයි කොරෝනා දත්ත තොරතුරු පිළිබඳ කිසිදු විශ්වාසයක් නැහැ තොරතුරු සහ දත්ත පිළිබඳ විශ්වාසනීයත්වය ගොඩනගන්න ජනතා විමුක්ති පෙරමුණ රජයෙන් ඉල්ලයි ප්‍රථම නවදහනේ දේශීය පුවත් වෙත සම්මා සම්බුදු බුදුන් වහන්සේගේ සම්බුදු තෙමකුල සිහිපත් කරන අති උතුම් වෙසක් පුන් පොහෝ දිනය අදටේදී තිබෙනවා. අද දවසේදී වෙහෙර විහාරස්ථාන වෙත ජනතාව නොපෙමුණත් අද රට පුරාම පිහිටි වෙහෙර විහාරස්ථාන ආශ්‍රිතව ආගමික වතාවත් සහ වැඩසටහන් ක්‍රියාත්මක කෙරුණා. सिद्धार्थ बोधिसत्वयन वहन्सेगे बुद्धत्वे सह गौतम बुद्धराजानन वहन्सेगे परिनिर्वाणय सिदुवो असिरिमत् वेसप्पुन पोहो दिने अदाई बुदुबी लोवेड सलसन्नाई नमस्कार पिरदरिव तुसित दिव्य लोकेदी इदिरिपत्वो देवाराधनाव पिलिगत् सिद्धार्थ बोधिसत्वयन वहन्से कालय दीपय දේශයේ කුලයේ සහ මව යන පංච මහා විලෝකයන් විමසීමෙන් පසු අද වෙනි දිනක දඹදිව ලුම්බිනි සල්ලුවේදී උපත ලැබුවා. සත් පියුම් මතින් සත් පියවරක් පෙරට ගමන් කළ සිද්ධාර්ථ කුමාරයා තමන් තුන් ලොවට ලෝකාග්‍රවණ බවත් මේ මාගේ අවසන් ආත්ම භාවයේ බවත් සිංහනාද කළා. කරුණාවේ සහ ප්‍රඥාවේ මානව ප්‍රතිමූර්තිය බඳු බුදුවරයෙකුගේ පහළවීම ලෝකේ ඊට දුර්ලභ සිදුවීමක්. රම්‍ය සොරම්ය හා සුබයන මාලිගාවන්හි සැපවත් දිවි පෙවතක් ගත කළ සිදුහත් බෝසතාණන් වහන්සේ සතර පෙර නිමිති දැකීමෙන් ජීවිතය පිළිබඳ කලකිරීමට ලක්ව අභිනිෂ්ක්‍රමණය සඳහා යොමු වුණා. වයස අවුරුදු 29 දී උන්වහන්සේ ගිහිගෙය හැරගියේ සකල ලෝකවාසීන් වෙත සිත සැලසීමේ අරමුණින් සත්‍ය අවබෝධ කර ගැනීම සඳහායි. අභිනිෂ්ක්‍රමණයෙන් පසු බුද්ධත්වයට වසර 6ක් තිස්සේ දුෂ්කර ක්‍රියා කළ උන්වහන්සේ ඇසතු බෝරුක මුලදී දස මරසෙන් පරදා සකල කෙලෙස් පරදා බුදු බවට පත් වූයේ අදවන් වෙසක් පුන් පොහෝ දිනකයි. මහණෙනි සියලු සංස්කාර ධර්මයන් නැසෙන සුළුයි. නුපමාව කුසල් දම්හි යෙදින්නයි පැවසු ගෞතම බුදුරජාණන් වහන්සේ කුසිනාරා නුවර මල්ල රජදරුවන්ගේ උපවත්තන සල්ලුවනේදී පිරිනිවන් පෑමද වෙසක් පුන් බොහෝ දිනකදී සිදු වුණා.
ඒ බුද්ධත්වයෙන් 45 වසරකට පසුයි සාරා අසංකීය කල්ප ලක්ෂයකට පෙර දීපංකර බුදුරදුන් හමුවේදී සුමේද නම් තාපසයාව සිටි අප මහා බෝසතාණන් වහන්සේ ප්‍රථම නියත විවරණය ලැබුවේද අද වන් දිනක වීම විශේෂත්වයක් महाविहार वंशिक श्यामोपाली महानिकाये मल्वतु महाविहार पार्श्वे महानायक अतिपूज्य तिब्बटुवावे श्री सिद्धार्थ सुमंगल महानायक स्वामींद्रनन वहन्से वेसक दिने वेनुवेन पणिविडयक निकुत करमिन संधान कले आरोग्य परमालाभ संतुष्टि परमं धनं यन उतुम वू बुद्ध देशनाव मत पिहिटा कायिक मानसिक निरोगी भावे उदेसा सति संपजाञ्ञेन युक्तव मेम व्यसनकारी अवस्थाव तुल सौख्य निर्देशयन्ट अवनतव කටයුතු කිරීම අත්‍යවශ්‍ය වෙන බවයි සුඛෝ බුද්ධානං උප්පාද බුදුරජාණන් වහන්සේගේ 15 වීම ඊටාම් සැපදායක ක්‍රියාවක් සැපයක් ඇටියටයි උගන්වන්නේ ති ලෞතර බුදුරජාණන් වහන්සේ උගන්වපු ඒ ශ්‍රී සද්ධර්මය අවුරුදු දහස් ගාණක් අපේ රටේ ජනතාව ඊටාම් හොඳින් ආරක්ෂා කරගෙන ජීවිත සකස් කරගෙන යන රට සිංහල බෞද්ධයන්ගෙන් කිසිම ජාතියකට ආගමකට කවදාවත් හිංසාවක් පීඩාවක් වෙලා නැහැ කියන එකත් අපි දන්නවා ඒක ලෝකේටම ලොකු සහනයක් වෙලා තියෙනවා කොළඹ අගරද ගුරු කාඩිනල් මල්කම් රංජිත් හිමිපාණන් වෙසක් දිනේ නිමිත්තෙන් පණිවුඩයක් නිකුත් කර තිබුණා උතුම් බෞද්ධ දර්ශනයෙන් පෝෂණය වූ ආගමික ශිෂ්ටාචාරයට පරම නිදසුණක් වන ශ්‍රී ලංකාවේ ආධ්‍යාත්මික හා සංස්කෘතික සභ්‍යත්වය එහි වෙසෙන අප සැමට පොදු උරුමයක් බවයි උන්වහන්සේ සිය වෙසක් දින පණිවුඩයෙන් සඳහන් කර ඇත්තේ සම්බුද්ධ දේශනාව අනුව ජීවිතයේ හැඩගස්වා ගනිමින් දෙලොව දියුණුව සඳහා කටයුතු කිරීම මෙන්ම දූදරුවන් සමග එක්ව වෙසක් සමයේ පිළිවෙත් පිරීම සහ ආමිස පූජා පැවැත්වීම අනාදිමත් කාලයක පටන් පැවතෙන බෞද්ධ සම්ප්‍රදාය බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා සිය වෙසක් දින පණිවිඩයේ සඳහන් කර තිබෙනවා බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ ශ්‍රී සද්ධර්මය නිවැරදිව අවබෝධ කර ගැනීම මෙවන් අභියෝගාත්මක කාලයකට මුහුණ දී ධර්මානුකූලව ජීවත් වීම සඳහා මනා පිටුබලයක් සපේන බවයි අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා සිය වෙසක් දින පණිවිඩයේ සඳහන් කර තිබුණේ විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සිය වෙසක් දින පණිවුඩේ සඳහන් කර තිබුණේ විශ්වයේ ඇති පරම සත්‍ය නුවණින් දැක බුදුන් වහන්සේ දේශනා කළ ශ්‍රී සද්ධර්මය දිනෙන් දින සනාථ කරන්නේ උන්වහන්සේගේ ධර්මයේහි සර්වකාලීනත්වය වන බවයි උතුම් වෙසක් පොහොය දිනේ වෙනුවෙන් ඔබ සෑමත් ඉන්දියානු මහා කමිසාරිස් කාර්යාලයේ හෘදයාංගම සුභාශිංසන් පිරිනමමි ඉන්දියාව සහ ශ්‍රී ලංකාව යන රටවල දීකම් ආගමක වශයෙන් පමණක් නොව දර්ශනයක් සහ ජීවන ක්‍රමයක් වශයෙන් බුදුදහමේ තිබෙරගේ වීමට භාග්‍යවන්ත වී තිබෙනවා මේ අතර වෙසක් පොහෝ දිනේ නිමිත්තෙන් පැවති සියත අමාවැස්ස පොත සජීව විකාශය අද දවස පුරා පන්නිපිටියේ දේවරම් මහා විහාරයේ කේන්ද්‍ර කරගෙනමින් පැවැත්ුණා. වෙසක් බොහෝ දිනේ වෙනුවෙන් පැවති සියත අමාවැස්ස පෝතා සජීව විකාශය අද අලුයම ආරම්භ වුණේ උවැසි උවැසියන් අටසිල් සමාදන් කරවීමෙන් අනතුරුවයි. ඉන් අනතුරුව පූජ්‍ය කොළොණ්ඩාවේ සිරි සුමංගල හිමියන් විසින් කෙටි අනුශාසනාවක් සිදු කරනු ලැබුවා. තිලවග බුදුරජාණන් වහන්සේ ඔබ වහන්සේ ඇති වෙන හැටිත් පවතින හැටිත් නැති වෙන හැටිත් අපට කියා දුන් අපේ මානසික වෛද්‍යවරයාණන් වහන්සේ ඔබ වහන්සේගේ සැනසිල්ල හැර අන් සරණක් අපට කොයින් මේ ඇති වෙන හැම දෙයක්ම අවබෝධ කරගනිමු පින්වතුනේ හිත දුකටපත් කරන්න එපා. උදැසන සම්බුද්ධ පූජාව ඉන් අනතුරුව සම්මා සම්බුදු පියාණන් වෙනුවෙන් පූජා කළා. උදැසන 7ට පැවති පළමු ධර්ම දේශනාව මෙහෙවනු ලැබුවේ පූජ්‍ය බොරළේ අතුල ස්වාමින් වහන්සේ විසින්. ඔයත් අහලා තියනෝද පැය 24න් පැය 22ක් ප්‍රජාව වෙනුවෙන් වැඩ කරලා කිසිදු ලාභාපේක්ෂාවක් නැතුව නිස්සරණ අධ්‍යාසයෙන් පැය දෙකක් විවේකගත් කවුරුවත් ගැන අහලා තියනවද? නෑ. ඒ බුදුහාමුදුරු විතරයි බුදුහාමුදුරුන්ට සමාන කරන්න පුළුවන් පුජ්‍යලේ මේ තුන් ලෝක ධාතුයේම නැත නැත නැතමයි දෙවන ධර්මදේශනාව සඳහා වැඩමවවා බදාලේ පූජ්‍ය කතුළුවේ රතනසීහ අනුනා හිමියන්
වැලිමලුව කෙටි සදහම් හමුව පූජ්‍ය ඕමල්පේ සුමන රතන හිමි විසින් මෙහෙයවනු ලැබුවා. උදෑසන 9:30 සිට 10 දක්වා පැවති සිත් පහන් වේවා කෙටි ධර්මදේශනාවට වැඩම කළේ පූජ්‍ය කිරි ඉබ්බන් ආරේ විජිත ස්වාමීන් වහන්සේ. උදෑසන සදහම් කතිකාව පූජ්‍ය නෙළුවා කන්දේ ඥානানন্দ හිමි සහ පූජ්‍ය කොටපොළ අමරකිත්ති හිමි විසින් මෙහෙයවනු ලැබුවා. අපිට තිබුණා පුරුදු වෙච්ච ක්‍රමයක්. මේ වසංගතයට කලින් එනකම් දැන් මේක යාන්ත්‍රික වෙලානේ තිබු. හැබැයි වසංගතයක් වගේ මේ වගේ අවස්ථාවන් වලදී එතකොට මේ ඔක්කොම අභියෝගයක්. ඒක අභියෝගයක් කියලා අපි කල්පනා කර කර සාප කර කර තැවි තැවි ඉන්නවද? නෑ. ප්‍රඥාව අවදි කරන්න. එතකොට තමයි නිර්මාණ ඉදිරිපත් කරන්න ප්‍රවේශයක් හදාගන්න පුළුවන්කම ලැබෙන්නේ. ධර්මාලෝකයේ කෙටි ධර්මදේශනාව සඳහා වැඩම කරනු ලැබුවේ පූජ්‍ය පුස්සලයායේ චන්දිම ස්වාමින් වහන්සේ. පූජ්‍ය මීගොඩ සුකිත හිමි විසින් දම්සභා මණ්ඩපය මෙහෙවනු ලැබුවා. පූජ්‍ය බුලනවැවේ වජිර බුද්ධ හිමි විසින් අමාවැස්ස කෙටි ධර්මදේශනාව මෙහෙවනු ලැබුවේ ඉන් අනතුරුවයි. අද උදැසන සිට සියත අප ඔබ වෙත ගෙන ආ ආගමික වැඩසටහන් මාලාව අද පසුරුවේ නිමවටපත් උනේ උවසි උවසියන් සිල්පවර්ණී කිරීමෙන් අනතුරුවයි. මේ අතර සෑම පුන් පොහෝ දිනකම අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ සංකල්පයකට අනුව පවත්වන අමාතම් සිසිරස ධර්මදේශනා මාලාවේ 210 වන වැඩසටහන අද දින අරලියගහ මන්දිරයේදී පැවැත්වුණා. ඒ අග්‍රාමාත්‍යවරයා ඇතුළු පිරිසකගේ සහභාගීත්වයෙන් මේ අතර අද දිවයිනේ වෙහෙර විහාරස්ථානවල සෞඛ්‍ය ආරක්ෂිතව ආගමික වතාවත් සිදු කෙරුණා. මෙවර වෙසක් උත්සවය නිවසට වී ආගමනුකූලව සැමරීමට බෞද්ධ සදහැවතුන් කටයුතු කළේ මේ ආකාරයෙන්. රටපුරා පවතින කොවිඩ් වසංගත තත්ත්වය හම්බේ මෙරට ජනතාවගේ හදවත් පහන් කිරීමේ අරමුණින් සිය ප්‍රධාන කාර්යාලය වෙසක් පහන් වලින් ආලෝකමත් කිරීමට SLT මොබිටෙල් ආයතනය පසුකියදා කටයුතු කළා. ඒ අනුව SLT සමූහයේ සභාපති රොහන් ප්‍රනන්දු මහතා SLT මොබිටෙල් ප්‍රධාන කාර්යාල පරිශ්‍රයේදී සංකේතාත්මකව පළමු වෙසක් පහන දැල්වීමට සහභාගී වුණා. සෞඛ්‍ය විධිවිධාන දැඩි ලෙස අනුගමනය කරමින් පැවති මෙම අවස්ථාවට SLT මොබිටෙල් ජ්‍යෙෂ්ඨ කළමනාකාරීත්වයේ සමාජික සමාජිකවන්ත එක්ව සිටියා. MV Express Pearl නෞකාවේ ගින්න මේවන විට පාලනයකින් තොරව නෞකා පුරා පැතිර යමින් පවතිනවා. මේ අතර අදාළ අනතුරෙන් සමුද්‍රීය පරිසර පද්ධතියට විය හැකි හානිය අවම කර ගැනීමට ජනාධිපතිවරයාගේ උපදෙස් මත ක්‍රියාමාර්ග රැසක් ගෙන තිබෙනවා. පසුකිය 20 වනදා ගිනි ගැනීමට ලක් වූ MV Express Pearl නෞකාව තුල ඊයේ උදැසන ගින්න කඩගත්තා. මේ හේතුවෙන් නෞකාවේ ගින්න වර්ධනය වූ අතර නෞකාවේ තැන්පත් කර තිබෙන බහලුම් රසක් මේ වන විට ගිනි ගනිමින් පවතිනවා. MV Express Pearl නෞකාවේ ගින්න නිවීම සඳහා ඉන්දියා වෙරළ ආරක්ෂක බලකායට අයත් විබූ සහ වජ්‍රයන නෞකා දිත්වය ඊයේ රාත්‍රියේදී පැමිණි අතර ඉන්දියා මහකොමසාරිස් කාර්යාලය සඳහන් කළේ එම නෞකා දිත්වයට අමතරව නිරීක්ෂණ කටයුතු සිදු කිරීම සඳහා ඩ්‍රෝන් යානාවක් සහ
වෝටර් ලිලි බෝට්ටුවක් ලබා දී ඇති බවයි. මේ අතර අද දිනත් නෞකාවේ ගින්න පාලනය කිරීමට ගුවන් හමුදාවට අයත් බෙල් 212 හෙලිකොප්ටර් යානාවක් යොදා ගනිමින් නෞකාව මතට රසායනික ද්‍රව්‍ය කිලෝග්‍රෑම් 425 කෙලෝ බව ශ්‍රී ලංකා ගුවන් හමුදාව සඳහන් කළා. එමින්ම ඊයේ දින MV Express Pearl නෞකාවේ තුවන් ලබා සිටියේදී රෝහල් ගත කළ සමාජිකින් දෙදෙනාගෙන් එක් අයෙකුට කොවිඩ් වෛරසය ආසාදනය වී ඇති බවටයි තහවුරු වී ඇත්තේ. මේ උතර MV Express Pearl නෞකාවෙන් සමුද්‍රීය පරිසරයට සහ වෙරළ තිරයට වන හානිය අවම කර ගැනීමට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා දුන් උපදෙස් අනුව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරිය ආරක්ෂක අංශ සහ වගකිව යුතු අනෙකුත් රාජ්‍ය ආයතන එක්ව පුළුල් මෙහෙයුමක් ආරම්භ කර තිබෙනවා. නෞකාවවට මුහුදේ තෙල් පැතිරියාමක් සිදු වූවොත් පවතින කාලගුණ තත්වයට මුහුණ දෙමින් එය අවම කර ගැනීමට වැඩි අවධානයක් යොමු කරන ලෙසයි ජනාධිපතිවරයා උපදෙස් ලබා දී ඇත්තේ. මෙවැනි ආපදා තත්වයන් කළමනාකරණය කර ගැනීමට ලොව අනෙකුත් රටවල් පියවර පිළිබඳව සැලකිලිමත් වන ලෙසද ජනාධිපතිවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. වෙරළ තිරයට ගොඩගසා ඇති ද්‍රව්‍යයන් ඉවත් කිරීමේ කටයුතු නාවික හමුදාව සහ අනෙකුත් අංශ එක්ව දැනටමත් ආරම්භ කර තිබෙනවා. නෞකාව හිමි සමාගම රක්ෂණ ආයතනයේ සහ සෙසු පාර්ශ්වයන් සමග ගත යුතු ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳවද සාකච්ඡා කර ඇති බවයි ජනාධිපති මාත්‍යංශය සඳහන් කළේ. මේ අතර මෙම ගින්න හේතුවෙන් පරිසරයට හානි සිදු වී ඇද්දේ සොයා බැලීමට අවශ්‍ය සාම්පල ගෙන ඇති බැවින් එම වර්තාවලින් අනතුරුව පරිසරයට සිදු වී ඇති හානිය පිළිබඳව ගණනීය කළ හැකි බව සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සභාපති නීතිඥ දර්ශනී ලහඳපුර මහත්මිය පවසනවා. මූලිකම සිද්ධ වෙලා තියෙන දේ තමයි රසායනික ද්‍රව්‍ය ගිනි ගැනීම, රසායනික ද්‍රව්‍ය මතට ජලය වැටීම නිසා විස වායු පිටවීම, රසායනික ද්‍රව්‍ය සාගර ජලයට එකතු වීම. මේ කාරණා නිසා අපිට හිතෙනවා සාගර ජලය යම්කිසි ප්‍රමාණයකට දූෂණය වෙලා තියෙන පුළුවන් ඒවට ප්‍රදේශය, ඒ වගේම වායුගෝලීය දූෂණයක් වෙලා තියෙන පුළුවන් කියලා. ඒක නිසා ඒ සම්බන්ධ සාක්ෂි එකතු කරන්නට අපි ජල සාම්පල් රැගෙන තිබෙනවා. වායු දූෂණය නිරීක්ෂණය කරලා තියෙනවා, මැනලා තියෙනවා. ඒ වගේම වායු දූෂණය නැව ආශ්‍රිතව වගේම ගොඩබිම ආශ්‍රිතව අපි වායු දූෂණය මැනීම කරලා තියෙනවා. ඒකට මේ වගේ සාක්ෂි වලින් අපිට මේ වගේ වාර්තාවන් අපිට නිල වශයෙන් ලැබුණාම අපිට පුළුවන් වෙනවා කොයිතරම් මෙම රසායනික ද්‍රව්‍ය නිසා සාගර දූෂණයක් වායු දූෂණයක් වුණාද කියන එක ගණනය කරගන්න. පැහැදිලිව තෙල් විසිරීමක් නැති නිසා తాවකාලික යම් කිසි කෙටි කාලින බලපෑමක් වෙන්න පුළුවන් මෙම ප්‍රදේශයේ ජලය ආම්ලික වීම නිසා. නමුත් තෙල් විසිරීමත් එක තමයි අපිට හරියටම කියන්න පුළුවන් ඉන්නේ කොයි ප්‍රදේශයේ කොයි ආකාරයකට දීවර ශේත්‍රයට බලපෑමක් වේද කියලා. මෙලෙස ගිනි ගනිමින් පවතින MV Express Pearl නෞකාවෙන් මුහුදට වැටුණු වහලුම් වල ද්‍රව්‍ය අද උදැසන වන විට උස්වැටි කියාව සහ මීගමුව වෙරළ තිරවලට ගොඩ ගසා තිබුණා. මෙලෙස මෙම ද්‍රව්‍ය අසලට ජනතාවට නොයන් ලෙසට උපදෙස් ලබා දුන්නද එම උපදෙස් නොතකමින් එම ප්‍රදේශවාසීන් වෙරළට ගොඩ ගසා ඇති ද්‍රව්‍ය එක්රස් කිරීමට කටයුතු කළේ මේ ආකාරයෙන්. සමුද්‍රීය පරිසර ආරක්ෂණ අධිකාරියේ සාමාන්‍ය අධිකාරී ටර්නි ප්‍රදීප් කුමාර මහතා සඳහන් කළේ මෙලෙස වෙරළට ගසාගෙන ඉන්න භාණ්ඩ වලින් සෞඛ්‍යට අහිතකර තත්ත්වයක් ඇති විය හැකි බවත් එම භාණ්ඩ නීති විරෝධී ගණයට අයත් වන බවයි. මේ අතර පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ මෙලෙස භාණ්ඩ එක්රස් කර ගන්නා පුද්ගලින්ට නීතිය දැඩිව ක්‍රියාත්මක කරන බවයි. වෙරළට ගොඩ ගසන ලද විවිධ ද්‍රව්‍ය යම් යම් පුද්ගලයන් විසින් මේවන විට රැගෙන ගොස් ඇති බවට වාර්තා වෙනවා. ඒ වගේම විශේෂයෙන්ම අද සංචරණ සීමා ක්‍රියාත්මක වන දිනයක්. සංචරණ සීමා ක්‍රියාත්මක වන දිනයකදී ඒ ආකාරයට නිරෝධායන රීතීන් වලට පටහැනිව කටයුතු කිරීම එක් අතකින් වරදක්. එම ක්‍රියාවන් සිදු කිරීම සම්බන්ධයෙනුත් නිරෝධායන රීතීන් උල්ලංඝනය කිරීම සම්බන්ධයෙනුත් එම කොටස් රැගෙන ගිය පුද්ගලයින්ට එරෙහිව මේවන විට මීගමුව ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරිවරයාගේ අධීක්ෂණය යටතේ විමර්ශනයක් ආරම්භ කර තිබෙනවා. මේ සම්බන්ධ වීඩියෝ දර්ශන ලැබී තිබෙනවා. මෙම දර්ශන විශ්ලේෂණය කිරීමෙන් අනතුරුව නිරෝධායන රීති උල්ලංඝනය කිරීම හා අනිකුත් කරුණු සම්බන්ධයෙන් අදාළ පුද්ගලයින්ට එරෙහිව ක්‍රියා කිරීමට නියමිතව තිබෙනවා.
චීන රජයේ ප්‍රධානයක් ලෙස මෙරටට ලැබුණු සයිනෝෆාම් දෙවන එන්නත් මාත්‍රා ලක්ෂ 5 අද සිට එන්නත් කරණයට යෙදවීමට පියවර ගන්නා ලෙසට ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී තිබෙනවා. මේ අතර චීනයේ නිෂ්පාදනය කරන සිනමැක් කොවිඩ් මර්ධන එන්නත ශ්‍රී ලංකාව තුල නිෂ්පාදනය කිරීමේ කටයුතු ආරම්භ කිරීමට සූදානම් බවයි රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා සඳහන් කළේ. චීන රජයේ ප්‍රධානයක් ලෙස මෙරටට ලැබුණු සයිනෝෆාම් එන්නත් මාත්‍රා ලක්ෂ 5ක් රැගත් ශ්‍රී ලංකන් ගුවන් සේවයට අයත් UL 869 දරන ගුවන් යානය අද අලුයම 12:05ට කටුනායක බණ්ඩාරනායක අන්තර්ජාතික ගුවන් තොටුපළට ළඟා වූ අතර මෙරට චීන තානාපති ෂී ජෙන් හොන් මහතා විසින් සෞඛ්‍ය අමාත්‍ය පවිත්‍රා වන්‍යාරච්ච මහත්මිය වෙත එන්නත් තොගිය නිල වශයෙන් බහර දෙනු ලැබුවා. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා චීන රජය සමග කරන ලද සාකච්ඡාවක ප්‍රතිඵලයක් ලෙස මෙම දෙවන එන්නත් මාත්‍රා තොගය ප්‍රධානයක් ලෙස මෙරටට ලබා දීම සිදු වුණා. ඒ අනුව අදාළ එන්නත් තොගය අද සිට එන්නත් කරණයට යෙදවීමට පියවර ගන්නා ලෙසයි ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා උපදෙස් ලබා දී ඇත්තේ. ඒ අනුව සෞඛ්‍යංශවල නිර්දේශයන්හි ප්‍රමුඛතාවය අනුව දිවයිනේ දිස්ත්‍රික්ක කිහිපයක් අතර එන්නත් බෙදා හැරීම සැලසුම් කර තිබෙන බවයි ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළේ. එන්නත් බාර ගැනීමේ අවස්ථාවට අමාත්‍යරුන් ඇතුළු පිරිසක්ද එක්ව සිටියා. අපි බොහොම ස්තුතිවන්ත වෙනවා චීන රජයට අපේ රටට ලැබිච්ච විශාලතම පරිත්‍යාගය චීන රජයෙන් ලැබීම ගැන එන්නත් ලක්ෂ 11ක් පමණ චීන රජයෙන් අප රටට ලබා දුන්නා. ඒ අපේ රටට විශාල උපකාරයක්. චීන රජය ඉතිහාසයේ පුරාවටම ලංකාවට උපකාර කරපු රාජ්‍යයක් ලෝක බලවතෙක්. ඒ නිසා අපි මේ අවස්ථාවේදී චීන රජයට ලංකා රජය වෙනුවෙන් අපේ ගෞරවය අපේ ස්තුතිය උද කරනවා. මේ අතර මෙම අවස්ථාවට එක් වෙමින් රාජ්‍ය අමාත්‍ය චන්න ජයසුමන මහතා ප්‍රකාශ කර සිටියේ සයිනෝවැක් එන්නත මෙරට දීම නිෂ්පාදනය කිරීමේ කටයුතු ඉදිරි දෙමස ඇතුළත ආරම්භ කිරීම රජයේ අපේක්ෂාව වන බවයි. චීන තානාපතිතුමා විශේෂ වශයෙන් ප්‍රකාශ කරා චීනයේ මේ වෙනකොට නිෂ්පාදනය කරන අනෙකුත් ප්‍රධාන එන්නත තමයි සයිනෝවැක් කියන එන්නත. එය ශ්‍රී ලංකාව තුල නිෂ්පාදනය කිරීම සඳහා චීන රජයේ සම්පූර්ණ අනුග්‍රහය ආශිර්වාදය ලැබෙන බව එතුමා ප්‍රකාශයට පත් කරනු ලැබුවාද. සයිනෝවැක් එන්නත අපේ රටේ සහ චීනයේ හවුල් නිෂ්පාදනයක් හැටියට ඉදිරි මාස දෙකක පමණ කාලයේදී අපේ රට තුල නිෂ්පාදනය කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒ සඳහා කුණ්ඩසාලේ ප්‍රදේශයේ පිහිටලා තියෙන කර්මාන්ත ශාලාවක මේ වෙනකොටත් මූලික කටයුතු අපි සූදානම් කරගෙන යනවා. චීන තානාපතිතුමා අද විශේෂ වශයෙන් තවත් දැනුම් දීමක් සිදු කරනු ලැබුවා. අප මිලදී ගැනීම සිදු කරනු ලබන සයිනෝෆාම් මෙන්නත් මාත්‍රා මිලියන 2ක් ඉදිරි මාසක කාලය ඇතුළත ශ්‍රී ලංකාවට ලබා දීමට කටයුතු කරනවා කියන කාරණේ තුමා ප්‍රකාශ කරා. මේ අවස්ථාවේ අපේ රටට අවශ්‍ය වෙන වෛද්‍ය උපකරණ තොගයක් චීන රජය නුදුරේ දෙවම ශ්‍රී ලංකාවට ලබා දීම සඳහා කටයුතු යොදන බවත් චීන තානාපතිතුමා පවසනු ලැබුවා. අද දිනේ මේ මොහොතන විට නව කොවිඩ් ආසාදිතින් 1581 දෙනෙකු වාර්තා වී ඇති බව යුද හමුදා අපති ජෙනරල් ශවීන්ද්‍ර සිල්වා මහතා ප්‍රකාශ කර සිටියා. කොවිඩ් වෛරසයේ ආසාදිනි වී සිටි ආසාදිතින් 3 දෙනෙකු පලා ගොස් තිබෙනවා. ඔවුන් සොයා මේ වන විට මෙහෙයුම් ක්‍රියාත්මකයි. මේ අතර විපක්ෂ නායක කාර්යාලයේ කාර්යමණ්ඩල සමාජිකින් දස දෙනෙකුටද කොවිඩ් 19 වෛරසයේ ආසාදිනි වී ඇති බවට තහවුරු වී තිබෙනවා. විපක්ෂ නායක කාර්යාලයේ සේවය කරන කාර්යමණ්ඩල සමාජිකින් දස දෙනෙකුට කොවිඩ් 19 වෛරසය ආසාදිනේ වී ඇති බව තහවුරු වී තිබෙනවා. පාර්ලිමේන්තුවේ වේත්‍රධාරී නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා දැනුම් දෙන්නේ අදාළ පුද්ගලයන් පසුගිය දින කිහිපයේදී සමීපව ඇසුරු කළ අය සිටී නම් සොයා නිරෝධායනය සඳහා යොමු වන ලෙසයි. මේ අතර වරායනගරය පිළිබඳ වූ පනත සම්මත කර ගැනීමට තිබූ ආණ්ඩුවේ හදිසි උවමනාව තුළ විපක්ෂයේ විරෝධය නොතකා පාර්ලිමේන්තුව රැස් කිරීම තුළින් මේ වන විට මහජන නියෝජිතයින් මෙන්ම පාර්ලිමේන්තුවේ කාර්යමණ්ඩලයද අනතුරු එහෙලා ඇති බව විපක්ෂයේ ප්‍රධාන සංවිධායක ලක්ෂ්මන් කිරියල්ල මහතා මාධ්‍ය වෙත විශේෂ නිවේදනයක් නිකුත් කරමින් පවසනවා. කොවිඩ් ආසාදිත බවට හඳුනාගත් පුද්ගලයෙකු ඊයේ පස්වරුවේ කොළඹ කොල්ලුපිටිය ප්‍රදේශයේ පිහිටි පෞද්ගලික රෝහලකින් පලා ගොස් තිබෙනවා. අදාළ පුත්කලයා අම්පාර ප්‍රදේශයේ පදිංචි මොහොමඩ් රිකාස් නැමැති අයෙකු බව හඳුනාගෙන ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශක නියෝජ්‍ය පොලිස්පති අජිත් රෝහණ මහතා සඳහන් කළේ. ඔහු සම්බන්ධයෙන් යම් තොරතුරක් තිබේ නම් 071859579 තරණ කොල්ලුපිටිය පොලිස් ස්ථානාධිපතිවරයාගේ දුරකථන අංකයට දැනුම් දෙන ලෙසයි පොලිස් මූලස්ථානයේ ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ. මේ අතර බූස බන්දනාගාරයේ සිට අඟුණුකොළ පැලැස්සට රැගෙන යමින් සිටි කොවිඩ් ආසාදිනේ වූ රැඳවියෙකු මාතර වල්කම ප්‍රදේශයේදී බන්දනාගාර බස් රථයේ ජලයලෙන් පලා ගොස් තිබෙනවා.
අදාළ රැඳවියා පානදුර ප්‍රදේශයේ පදිංචි 27 හැවිරිදි පුද්ගලයෙකු බවයි බන්ධනාගාර පාලන කොමසාරිස් හා මාධ්‍ය ප්‍රකාශක චන්දන ඒකනායක මහතා සියත අපකල විමසීමකදී සඳහන් කළේ. ඒ අනුව අදාළ ආසාදිත පුද්ගලයා සෙවීම සඳහා පොලිසිය හා බන්ධනාගාර නිලධාරීන් එක්ව විශේෂ විමර්ශනයක්ද ආරම්භ කර තිබෙනවා. කොවිඩ් ආසාදිතව බන්ධනාගාර ගතව සිටි සැකකරුවෙකු ප්‍රතිකාර සඳහා කිලිනොච්චි රෝහලට ඇතුළත් කර අවස්ථාවේදී ඔහු එම රෝහලින් පලා ගොස් තිබෙනවා. 38 හැවිරිදි අදාළ සැකකරු අත්අඩංගුවට ගැනීම සඳහා පොලිසිය හා බන්ධනාගාර නිලධාරීන් ඇතුළු ආරක්ෂක අංශ කටයුතු කරමින් සිටින බවයි කිලිනොච්චි පොලිස් ස්ථානාධිපතිවරයා සියත අපකල විමසීමකදී ප්‍රකාශ කළේ. හුදකලා කර ඇති බගබන්තලාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කාර්යාල බල ප්‍රදේශයෙන් ඊයේ දින සිදුකළ PCR පරීක්ෂණ වාර්තා අනුව COVID-19 වෛරසය ආසාදනය වූ නව රෝගීන් 28 දෙනෙකු හඳුනාගෙන තිබෙනවා. ඒ අනුව ඔවුන්ගේ ආශ්‍රිතයින් නිරෝධායනය සඳහා යොමු කිරීමටයි සෞඛ්‍යාංශ කටයුතු කර ඇත්තේ. කොවිඩ් වෛරසය ආසාදනය වී මෙරට සිදු වූ තවත් මරණ 28ක් පිළිබඳව ඊයේ දින වාර්තා වුණා. ඉන් කොවිඩ් මරණ 5ක් ඊයේ දින සිදුව ඇති අතර සෙසු මරණ 23 පසුගිය මැයි මාස 18 වනදා සිට මැයි මාස 24 වනදා දක්වා වූ කාලය තුළ සිදුව ඇති බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා විසින් තහවුරු කර ඇති බවයි රජයේ ප්‍රවෘත්ති දෙපාර්තමේන්තුව නිවේදනය කළේ. ඒ අතරින් පුද්ගලයන් 11 දෙනෙකු නිවසේදී මියගොස් ඇති අතර 32 හැවිරිදි පුද්ගලයෙක්ද ඊට ඇතුළත්. ඒ අනුව මෙරට සමස්ත කොවිඩ් මරණ සංඛ්‍යාව සටහන් වන්නේ 1269ක් ලෙසයි. කොවිඩ් වෛරසය ආසාදනය වූ නව රෝගීන් 2728 දෙනෙකු පිළිබඳවද ඊයේ දින තහවුරු වුණා. ඉන් ආසාදිතයින් 22 දෙනෙකු විදේශගතව සිට මෙරටට පැමිණි පුද්ගලයන්. ඒ අතරින් එක් පුද්ගලයෙකු විදේශිකයෙකු බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළේ. සෙසු ආසාදිතයින් 2706 දෙනා දේශීයව හඳුනාගෙන ඇති අතර ඉන් වැඩිම රෝගීන් සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ ගම්පහ දිස්ත්‍රික්කයෙන්. එම සංඛ්‍යාව 558ක්. කොළඹ දිස්ත්‍රික්කයෙන් 522ක්, කළුතරින් 476ක්, ගාල්ලෙන් 117ක්, මාතරින් 189ක්, හම්බන්තොටින් 25ක්, රත්නපුරෙන් 78ක් හා කෑගල්ලෙන් 24 දෙනෙකු වාර්තා වී තිබෙනවා. මොනරාගලින් 22ක්, බදුල්ලෙන් 43ක්, නූරේලියෙන් 53ක්, මහනුවරින් 133ක් වාර්තා වී ඇති අතර මාතලේ දිස්ත්‍රික්කයෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 78ක්. මඩකලපුවෙන් 28ක්, අම්පාරෙන් 31ක්, ත්‍රිකුණාමලෙන් 43ක්, අනුරාධපුරෙන් 31ක්, පොළොන්නරුවෙන් 10ක්, කුරුණෑගලින් 121 දෙනෙකුද වාර්තා වී තිබෙනවා. පුත්තලමින් කොවිඩ් රෝගීන් 8 දෙනෙකු වාර්තා වී ඇති අතර වවුනියාවෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 9ක්. මන්නාරමින් කොවිඩ් රෝගීන් 7ක්, මුලිතිය දිස්ත්‍රික්කයෙන් කොවිඩ් රෝගීන් 23ක් වාර්තා වී ඇති අතර කිලිනොච්චියෙන් වාර්තා වී ඇති කොවිඩ් රෝගීන් සංඛ්‍යාව 4ක්. යාපනයේ දිස්ත්‍රික්කයෙන්ද කොවිඩ් රෝගීන් 73 දෙනෙකු ඊයේ දින වාර්තා වී තිබෙන බවයි COVID-19 පැතිරීම වැළැක්වීමේ ජාතික ක්‍රියාන්විත මධ්‍යස්ථානය නිවේදනය කළේ. විදේශගතව සිට ශ්‍රී ලංකාවට පැමිණෙන ගුවන් මගීන් සඳහා පනවා තිබෙන තාවකාලික තහනම ජූනි මාස පළවනදා සිට ඉවත් කිරීමට තීරණය කළ බව සිවිල් ගුවන් සේවා අධිකාරිය පවසනවා. නමුත් පැමිණෙන දිනට දින 14ක කාලයක් තුළ ඉන්දියාවට සංචාරය කර හෝ ඉන්දියාවේ සිට පැමිණෙන ගුවන්මගින් සඳහා එම තහනම දිගටම පවතින බවයි සිවිල් ගුවන් සේවා අධිකාරිය වැඩිදුරටත් සඳහන් කළේ. මේ අතර එක්සත් ජනපදයේ විසින් ශ්‍රී ලංකාව සඳහා නිකුත් කරන ලද සංචරණ සීමා එක්සත් ජනපද රාජ්‍ය දෙපාර්තමේන්තුව විසින් සඳහන් කරන ලද හතරවන මට්ටමේ සංචරණ සීමාවක් බව ආරක්ෂක අමාත්‍යාංශය පවසනවා. COVID-19 තත්ත්වය හේතුවෙන් ශ්‍රී ලංකාව පිළිබඳ මෙසේ එක්සත් ජනපද සංචරණ සීමා නිකුත් කර ඇති අතර එහිදී ත්‍රස්තවාදී තර්ජන සම්බන්ධව ඒට ඇතුළත් වීම හතරවර වර්ග කිරීමට අනුව සාමාන්‍යයෙන් සිදුවන්නක් බවයි ආරක්ෂක අමාත්‍යාංශය විසින් නිකුත් කළ නිවේදනයේ දැක්වෙන්නේ. කරුණු එසේ හෙයින් ශ්‍රී ලංකාව සඳහා වන සංචරණ සීමා තුන්වන මට්ටමේ සිට සිවුර මට්ටම දක්වා ගෙන යාම හුදෙක්ම රටේ පවතින COVID-19 තත්ත්වය හේතුවෙන් සිදු කර ඇති බවත් ත්‍රස්තවාදී තර්ජන මට්ටමේ කිසිදු වෙනසක් එමගින් සඳහන් නොවන බවත් පවසමින් කොළඹ එක්සත් ජනපද තානාපති කාර්යාලය ට්විටර් පණිවිඩයක්ද නිකුත් කර තිබෙනවා. එසේම ශ්‍රී ලංකා ආරක්ෂක අමාත්‍යාංශයේ විශ්ලේෂණයට අනුව ත්‍රස්තවාදී තර්ජන හෝ ඒ හා සම්බන්ධ ක්‍රියාකාරකම් පිළිබඳව කිසිදු තොරතුරක් මේ වන තෙක් වාර්තා වී නොමැති බවයි ආරක්ෂක අමාත්‍යාංශය විසින් නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කළේ. කොවිඩ් රෝගීන් වෙනුවෙන් ගම්පහ රෝහලේ ස්ථාපිත කර ඇති HDU ඒකකයේ ප්‍රාථමික සෞඛ්‍ය සේවා වසංගත රෝග හා කොවිඩ් රෝග පාලන කටයුතු රාජ්‍ය අමාත්‍ය විශේෂඥ වෛද්‍ය සුදර්ශනී ප්‍රනාන්දුපුල්ලේ මහත්මියගේ සහභාගීත්වයෙන් අද දින විවෘත කෙරුණා. ආදුර කුම්භේජ කත කුණ්‍යාස සම්නාසි
අපි දවස් 14ක් අධිකරු ජනාධිපතිතුමා ඇතුළු රජය වෛද්‍ය විශේෂඥයන්ගේ ඒ උපදෙස් අනුව රට සංචරණ සීමා දැඩිව පනවන්න කටයුතු කරලා තියෙන නිසා අපි බලාපොරොත්තු වෙනවා මේ සති දවස් 14 අවසානයේ රෝගීගේ අඩුවීමක් පැතිරීම පාලනය කරගන්න මේ හරහා හැකියාව ලැබෙනවා කියලා ජූනි 14 විතර ඉඳලා ආරම්භ වෙන සති අපි හිතනවා රෝගීගේ අඩුවීමක් වාර්තා වෙයි කියලා. හැබැයි අපි රටේ ජනතාවගෙන තිල්ලන සමුංගේ වගකීමත් ඉෂ්ට කරා. කොරෝනා රෝගීන් වෙනුවෙන් ඇඳන් 300කින් සමන්විත නව වාට්ටු සංකීර්ණයක් මුල්ලේරියාව රෝහල වෙත බහර දීම අද සිදු කෙරුණා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ කොරෝනාව ආසනයේ ප්‍රධාන සංවිධායක අජිත් සුබසිංහ මහතාගේ අධීක්ෂණය යටතේ මෙම නව ඉදිකිරීමේ කටයුතු සිදු කෙරුණු අතර එම අවස්ථාවට අමාත්‍ය සරත් වීරසේකර මහතා ඇතුළු රෝහල් පාලනාධිකාරිය එක්ව සිටියා. මේකේ රෝගී 300ද 300 400ද 500ද වැඩක් නැහැ ප්‍රශ්නයක් නැහැ අපිට අවසාන රෝගියා මෙතනින් නික්වෙනතුරු අපි රොහල් කාර්යමණ්ඩලයත් එක්ක අධ්‍යක්ෂතුමත් එක්ක ඉන්නවා කියලා මතක් කරනවා. ඒ වගේම නැවත වරක් විශේෂයෙන් මතක් කරනවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාටත්, ඒ වගේම මහින්ද රාජපක්ෂ මැතිතුමා විශේෂයෙන් අපි පක්ෂයේ ජාතික සංවිධායක එතුමා තමයි ආණ්ඩුවට පක්ෂයක් විදිහට අද මේ වාටු දෙක නිර්මාණය කළ දෙන. නව නීතිපතිවරයා ලෙස ජනාධිපති නීතිඥ සංජය රාජරත්න මහතා අද පස්සුවේ ජනාධිපති කාර්යාලයේදී ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ තීරුම් දුන්නා. මෙරට 48වන නීතිපතිවරයා ලෙසයි සංජය රාජරත්න මහතා අද දින ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා ඉදිරියේ දියුරුම් දුන්නේ. නීතිපති දෙපාර්තමේන්තුවේ වසර 34ක සේවා කාලයක් සපුරා ඇති රාජරත්න මහතා රජයේ ජ්‍යෙෂ්ඨ අධිනීතිඥ නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල්, අතිරේක සොලිසිටර් ජෙනරාල්, ජ්‍යෙෂ්ඨ අතිරේක සොලිසිටර් ජෙනරාල් සහ වැඩමවලන සොලිසිටර් ජෙනරාල් යන දුරයන් හොබවා තිබෙනවා. කොළඹ ශාන්ත පීතර විද්‍යාලයෙන් සහ රාජකීය විද්‍යාලයෙන් අධ්‍යාපනය හදාරා ඇති ඔහු ලන්ඩනයේ ක්වීන් මේරි විශ්වවිද්‍යාලයෙන් නීතිවේදී උපාධිය ලබා තිබෙනවා. රාජරත්න මහතා එංගලන්තයේ සහ වේල්සේ සොලිසිටර්වරයෙක්. සිවිල් සහ අපරාධ නීතිංශ පිළිබඳ පුළුල් අධ්‍යක්ීමක් ඇති ඒ මහතා දීර්ඝ කලක් ඉහළ අධිකරණවල පෙනී සිට තිබෙනවා. ශ්‍රී ලංකා මහ බැංකුවේ මූල්‍ය බුද්ධි ඒකකයේ ඇතුළු රජයේ ආයතන කිහිපයකම උපදේශක ධුරයේ හෙබ වූ ඔහු ශ්‍රී ලංකාවේ නීති කොමිෂන් සභාවේ සහ නීති අධ්‍යාපන කවුන්සිලයේද සාමාජිකයෙක්. කොරෝනා ව්‍යාප්තිය පිළිබඳව නිකුත් කරන දත්ත සම්බන්ධයෙන් ජනතාවගේ විශ්වාසය බිඳ වැටී ඇති බව ජනතා විමුක්ති පෙරමුණේ නායක පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර කුමාර දිසානායක මහතා පවසනවා. ඒ අද කොළඹදී පැවති මාධ්‍ය හමුවකදී. අද විශේෂයෙන්ම අපි ආණ්ඩුවට අවධාරණය කරනු ලබන්නේ මෙම දැඩි සංචරණ සීමාවන් පැනවීම හරහා රටක් හැටියට ආර්ථිකයක් ලෙස ජනතාවක් ලෙස විශාල බලපෑමකට ලක් වී තිබෙනවා නම් යලි එම බලපෑමෙන් හොඳම ප්‍රතිඵල අත්පත් කරගන්න නම් අනිවාර්යෙන් ගත යුතු ක්‍රියාමාර්ග රැසක් තිබෙනවා. ඒ නිසා මේ අවස්ථාවේදී අපි ජනාධිපතිවරයාගෙන් සහ ආණ්ඩුවෙන් ඉල්ලා සිටිනවා කරුණා කරලා ඉතාමත් හොඳ පසුවිපරමක් සිදුකොට අදාළ තීන්දුව తీරන දැඩිව සහ ස්ථාවරව ගන්න කියලා. නැත්නම් මේ දැඩි සංචරණ සීමාවලින් රටක් ජනතාව කාර්තිකයක් කරන කැපවීමලි කිසි පළක් නෑ. මේ දත්ත තොරතුරු පිළිබඳව ජනතාවගේ විශ්වාසනීයත්වයේ යලි ගොඩනැගිය යුතුයි. ඔබ ආණ්ඩුව විසින් ලබා දෙන දත්තේ රූපවාහිනාලිකාවේ කියවනකොට මේ දත්ත තොරතුරු පිළිබඳව සමාජයේම විශ්වාසනීයත්වයේ බිඳ වැටිලා තිබෙනවා. අපිට ඕනතරම් පුරවැසියන් කියනවා අපේ ගමේ මෙහෙම කෙනෙක් වෛරසයේ වැළඳීම හේතු කොටගෙන මිය ගියා. නමුත් ඉදිරිපත් කරන ලද තොරතුරු වාර්තාවේ ඔහුගේ නම නෑ. එනිසා යලි ජනතාව තුළ මේ දත්ත තොරතුරු පිළිබඳව විශ්වාසනීයත්වයක් ගොඩනැගීම සඳහා ආණ්ඩුව කටයුතු කරන්න ඕන. මොකද සෑම පුරවැසියෙකුටම මෙම රෝගයේ පැතිරියාම පිළිබඳව දත්ත වැදගත්. ඒ දත්ත විසින් තමයි ජනතාව යම් විනයකට යම් දැඩි සංචරණ සීමාවන්ගෙට අනුරූප වන පරිදි හැසිරීමට ලක් කළ හැකි වන්නේ. අද මේ තීන්දුව తీරන විශාල ව්‍යාකූලත්වයක් නිර්මාණය වී තිබෙන. ඒවා පිළිබඳ ප්‍රායෝගිකව ක්‍රියාවට නැගීම පිළිබඳ තියෙන දුෂ්කරතාවයන් පිළිබඳවත් කිසිදු අවබෝධයක් නැහැ. ගම්ම ගත්තොත් ආසන්න කඩේ මුළු ගමම ගිහිල්ලා එක විට බඩු ඉල්ලුවොත් පෑයෙන් බඩු ඉවරයි. ඒවා හරි සරල සමාජයේ හැසිරීම පිළිබඳ තියෙන අවබෝධයක් නොමැති වෙච්ච තීන්දුව. තීන්දුවල තියෙන ව්‍යාකූලත්වයත් වහාම සමනය කළ යුතුයි. පූර්ණ රාජ්‍ය මැදිහත්වීම ලබා දී කොරෝනා වෛරසය මර්ධනයට දේශීය හෙළ වෙදකම භාවිතා කිරීමට කඩිනමින් කටයුතු කළ යුතු බව පූජ්‍ය වටිනාපහ සෝමානන්ද හිමියන් පවසනවා. මේ වන විට ආයුර්වේද රෝහල් වලට ප්‍රතිකාර කරන්නට රජය යම් අනුමැතියක් ලබා දීලා තිබුණත් ඒ පාරම්පරික වෛද්‍යවරුන්ට මේ අවස්ථාව තාමත් කිසි ආකාරයකට ලබා දීමක් සිද්ධ වෙලා නැහැ. එනිසා අපි ඉල්ලීමක් කරන්නේ රජයෙන් අධිකාරී ජනාධිපතිතුමාගෙන් නගමැතිතුමා ඇතුළු මේ සමස්ත රජයෙන් ඉල්ලීමක් කරන්නේ මේ රටේ මේ හෙළ වෙදකම පිළිබඳ පාරම්පරික වෛද්‍ය ක්‍රමයන් පිළිබඳව
तमंगे बटहिर वैद्यवरुण बैकीन रोगीन सुपत करन अपे हेल वैद्यवरुण विदमहातुन मेरटे विशाल संख्या वक्कीन हंदुनागन एआईट अवस्थाव सलसा देन्न कीन एक तमाई अपी मे अवस्थाव विदिमताक करन ऐत गंगवल मह कैलाबद प्रदेश वल इन्न अनंतवत अपे पारंपरिक हेल वेदकमे अक्मोल गियतन थिंग एव सयागन गिहिल्ला हरि एआईट गौरवे आराधना करन्न ओने मेवट आयुर्वेदिक මම හිතන්නේ මම දැනුවත්ව තියෙන්නේ ඉතින් ඒක නිසා අපේ රටේ භාවිතා කරන්න පුළුවන් සම්පත් හැම ගහක් ගත්තත් කොයි ගහක් ගත්තත් මොන පැලෑටිය ගත්තත් මොන ශාක පත්‍රය ගත්තත් ඖෂධයක් නම් අපේ රටේ තියෙන්නේ ඇයි අපි අපිට පේටන් එනකන් බලාගෙන ඉන්නේ කියලා තමයි මම කියන්නේ සමහර එක්තරා වෙදෙක්ව වෙදෙක් නොවන කෙනෙක්ව වෙදෙක් කරලා කියන්නට පටන් ගත්තා ඉතින් එතනින් ඇත්තරම් අපේ මේ දේශීය වෛද්‍ය ක්‍රමය පොඩ්ඩක් පල්ලෙහාට බැස්සා මේ රටේ ඉන්නව සැඟවිලා ඇත් जनाधिपतिमात තැන දෙන්න කියලා මේ ලෝකයේ කිසිම රටක නැති බෙහෙත් වර්ග ඇතැම් විට ඉන්දියාවෙත් නැති බෙහෙත් වර්ග අපේ රටේ තියෙනවා ඒ දේශීය ඖෂධ වර්ග බොහොම ගෞරවයෙන් කාරුණිකව අතිගරු ජනාධිපතිතුමනි ගරු අග්‍රාමාත්‍යතුමනි සියලු දෙනාගේ මම අයිල්ලා සිටිනවා පාරම්පරික හෙළ වෙදකමට හෙළ වෙද මහත්වරුන්ට වෙද හාමිනේලාට අවස්ථාව ලබා දෙන්න අපේ රටේ ජනතාව මේ බිහිසුණු කොවිඩ් ව්‍යසනයෙන් බේරා ගන්නට දෙවෙනින් බහැරට ගමන් කළ ප්‍රබල යාස් සුලිකුණාටුව අද පස්වරුවේ නැගෙනහිර දෙසින් ඉන්දියාවට ඇතුළු වී තිබෙනවා. මෙම සුලිකුණාටුවෙන් ශ්‍රී ලංකාවට ඇතිවිය හැකි බලපෑම ක්‍රමයෙන් පහව යමින් පවතින බවයි කාලගුණිද්දා දෙපාර්තමේන්තුව පවසන්නේ. යාසුලිකුණාටුව මගින් දිවයින සහ දිවයින වටා මුහුදු ප්‍රදේශවල කලගුණේ කෙරෙහි ඇතිකරන බලපෑම ක්‍රමෙන් නඩු වෙමින් පවතින බව කලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව නිවේදනය කර තිබෙනවා. කෙසේ වෙතත් බස්නාහිර සබරගමුව මධ්‍යම සහ වයඹ පළාත්වලත් ගාල්ල සහ මාතර දිස්ත්‍රික්කවලත් විටින් විට වැසි ඇතිවිය හැකි බවයි එම දෙපාර්තමේන්තුව වැඩිදුරටත් සඳහන් කළේ. දිවයිනට බලපා ඇති අයහපත් කලගුණ තත්ත්වය සමග බොහෝ ප්‍රදේශවල ජන ජීවිතයට දැඩි බලපෑම එල්ල වී තිබෙනවා. හැට නුවරඑළිය ප්‍රධාන මාර්ගයේ ස්ථාන කිහිපයකම ප්‍රධාන සහ අතුරු මාර්ගවලට ගස් සහ පස් කඳු කඩා වැටි තිබුණේ මේ අයුරින්. කොත්මලේ ජලාශයේ විවෘත කළ වාන් දොරටුව තවදුරටත් විවෘතව පවතින අතර ඉදිරියටද වැසි ඇති වූහොත් එම ජලාශයේ වාන් දොරටු ස්වයංක්‍රීයව විවෘත වන නිසා කොත්මල ආයේ දෙපස පදිංචිකරුවන්ට සැලකිලෙන් පසුවන ලෙස නුවරඑළිය ආපදා කළමනාකරණ ඒකකයේ ඉල්ලා සිටිනවා. මධ්‍යම කඳුකරයට සහ මහනුවර ප්‍රදේශයට ඇදහැලන අධික වර්ෂාවත් සමග පොල්ගොල්ල ජලාශයේ ජල මට්ටමද ඉහළ ගොස් තිබෙනවා. මේ හේතුවෙන් එහි වාන් දොරටු හතරක් විවෘත කර ඇති ආකාරයයි මේ. කුකුලේ ගඟ සහ කළු ගඟේ ජල මට්ටම ඉහළ යාම සමග කළුතර දිස්ත්‍රික්කයේ බුලත් සිංහල ප්‍රදේශයේද ස්ථාන කිහිපයක් ජලයෙන් යට වී තිබුණා. රත්තුපුර ප්‍රදේශයටද දැඩි ගම් වතුරෙන් හානි එල්ල වී තිබු අතර කළු ගඟේ ජල මට්ටමද ඉහළ ගොස් තිබුණා. වැල්ලවාය ප්‍රදේශයට බලපෑ ඇති තද සුළං ප්‍රවාහය හමුවේ ගම්මාන රසක නිවාස 33කට පමණ හානි සිදු වී තිබෙනවා. ඇල්ල වැල්ලවාය ප්‍රධාන මාර්ගයේ වැල්ලවාය දෙකේ කණුව ප්‍රදේශයේ විශාල සියඹලා ගසක් කඩා වැටීමෙන් අසල නවතා තිබූ ත්‍රිරෝද රථයකටද අලාභ හානි සිදු වී තිබෙනවා. ගාල්ල ප්‍රදේශයේද දැඩි සුළං සහිත කාලගුණ තත්ත්වයක් පැවති අතර මුහුදු තීරයේද රළු වී තිබුණා.
මේ අතර තද සුළං සහ වර්ෂාව සමග සිදු වූ ආපදා තත්ත්වය සමග දිවයින පුරා විදුලි පාරිභෝගිකයින් 76,000කට අධික පිරිසකට විදුලි බල සැපයුම බිඳවැටි ඇති බව විදුලි බල හා පුනර්ජනනීය බල ශක්තිය අමාත්‍යාංශයේ මාධ්‍ය ප්‍රකාශක සුලක්ෂණ ජයවර්ධන මහතා සඳහන් කළා. මේ අතර ක්‍රමක්‍රමයෙන් ඉන්දියාව දෙසට ගමන් කරමින් තිබූ යාස්සොලි කුණාටුව නැගෙනහිර ඉන්දියාවේ ගොඩබිම් ප්‍රදේශයට ඇතුළු වී ඇති බව ඉන්දීය මාධ්‍ය වාර්තා කර තිබුණා. මෙහෙත්වෙන් ඉන්දියාවේ නැගෙනහිර ප්‍රදේශයට තද වැසි සහ තද සුළං ඇති වී තිබෙනවා. ඔඩිෂා සහ බටහිර බෙංගාල ප්‍රදේශද මෙම කුණාටුව හේතුවෙන් දැඩි අවදානමකට ලක් විය හැකි බවයි එරට කාලගුණ විද්‍යාංශ සඳහන් කළේ. බටහිර බෙංගාලයේ වෙරළබඩ ගම්මාන රැසක් මුහුදු ජලයෙන් යට වී ඇති අතර බොහෝ ජනතාවක් ආරක්ෂිත නවාතැන්වල රැඳවීමේදී සමාජ දුරස්ථභාවය පවත්වාගෙන යාම සම්බන්ධයෙන්ද ගැටලු උද්ගතව ඇති බවයි වාර්තා වන්නේ. කල්කටා ගුවන්තොටුපලේ ගුවන් ගමන්ද මේ වන විට තාවකාලිකව අත්හිටුවා ඇති අතර බටහිර බෙංගාලයේ මහඇමතිවරයා සඳහන් කර ඇත්තේ තාවකාලික නිවාස 20,000කට අධික ප්‍රමාණයකට යාස්සුලි කුණාටුවෙන් හානි සිදු වී ඇති බවයි. දැන් ව්‍යාපාරික පුවත් විශේෂාංගය. ශ්‍රී ලංකාවේ ජාතික එල්පීජී සැපයුම් කරු ලෙසින් ලිට්‍රෝ ගෑස් සමාගම වසර 150ක පළපුරුද්ද සහ සුවිශේෂී දැනුම් සම්භාරය සමග විශිෂ්ට වූ සේවාවක් පාරිභෝගිකයින් වෙත ලබා දීමට කැප වී සිටිනවා. ඒ අනුව මෙවන විට නිවෙස්වල ආරක්ෂා වී සිටින ජනතාවට අවශ්‍ය වන එල්පීජී අවශ්‍යතාවය සපුරාලීමට මෙවන විට අවස්ථා රැසක් උදා කර දී තිබෙනවා. ඒ අනුව 13/11ට දුරකථන ඇමතුමක් ලබා දී එල්පීජී නියෝජිතයා හරහා ඔබට නිවසටම ගෑස් ගෙන්වා ගැනීමේ හැකියාව පවතිනවා. ලිට්‍රෝ ගෑස් ඇප් භාගත කරගනිමින් ඇනුම් කිරීමේ හැකියාව ජනතාවට උදා කර දී තිබෙනවා. තෝරාගත් ප්‍රදේශවල පික්නික් මගින්ද අත්‍යවශ්‍ය සේවා සපයන ස්ථානවල පිහිටි නියෝජිතයින් හරහාද WWW.litrogas.com වෙබ් අඩවියට පිවිස ආසන්නතම නියෝජිතයා තෝරා ගැනීමේ අවස්ථාවත් Facebook Litrogas ලංකා හරහාද පාරිභෝගිකින්ට සිය අවශ්‍යතාවය ඉටු කරගත හැකි. ආරක්ෂාකාරීව නිවසටම අඛණ්ඩ සේවාවන් ලබා දීමට කැපවන බවයි Litrogas සමාගමේ සභාපති හා ප්‍රධාන විධායකනිල දහරි අනිල් කොස්සොත්තු මහතා පවසන්නේ. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී සබ්ස්ක්‍රයිබ් කරන්න. වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.